Welcome to eBay channel. eBay resume ගැන playlist එකක් තියෙනවා මේ වීඩියෝ එකත් ඒ playlist එකට add වෙනවා. ඉතින් ඒ videos තුනේම තිබ්බ frequent question එකක් තමයි හැම වෙලේම අහන question එකක් තමයි common question එකක් තමයි මොකද shipping method එක use කරන්නේ resume selling ලංකාවේ ඉඳන් පටන් ගන්නකොට. මෙතන තියෙනවා මම දාලා තියෙන මේක domestic shipping කියලා USA වලට යවනවා නම් economy shipping from outside US කියන එක select කරන්න. ඉන්ටර්නේෂනල් කියන්නේ එතනින් පිට යවනේවට ඉකොනොමි ශිපින් ඉන්ටර්නේෂනල් ශිපින් එක සිලෙක්ට් කරන්න ඉකොනොමි ඉන්ටර්නේෂනල් ශිපින් ඒක දවස් 13 23 කියන එක තමයි තියෙන්නේ. ඉතින් ඒ දෙක සිලෙක්ට් කරන්න ගැටලුවක් නැහැ. චයිනා කියන එක සිලෙක්ට් කරන්න යන්න එපා. මොකද චයිනා වලින් කරනවා නම් ස්පීඩ් පැක් අවශ්‍ය වෙන නිසා. ලංකාවේ ලොකේෂන් එක දාලා කරනවා නම් මේක බොහොම ඉෂුව ගන්න නැතුව පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේ ප්‍රශ්නට උත්තරයක් ලැබෙන්නේ නැති කියලා. මොකද ගොඩක් තිබ්බා ඒ ප්‍රශ්නට උත්තරේ හොයලා. Right, and all the very best. Good luck.